සුබ දවසක් හැම දෙනාටම. මං අද ඔයාලට පෙන්නන්නේ චාන්ස් බලන්න පුළුවන් මැණික් ගලක්. ඔයාලට පේනවා මේ රතු කෑල්ල මේකේ වටේට නිල් තියෙනවා. ඉතින් ඇත්තටම මේ නිල් ටික ගාලා අයින් කරලා මේ ගලේ මැදින් හොඳ මැණික් ගලක් ගන්න පුළුවන්. විශේෂයෙන් අපිට චාන්ස් බලන්න පුළුවන් ගලක් මේක. නවකයින් මේ වගේ මැණික් අරගෙන උත්සාහ කරලා බලන්න මේක හරියට ආවොත් ගොඩක් දිනන්න පුළුවන් ගලක්. ඒ වගේම මේක පුච්චලා මේ නිල් ටික අයින් කරන්නත් පුළුවන්කම තියෙනවා. නමුත් ඊට වඩා අපිට මේ ගල් කෑල්ලේ මැද හොඳ රතු ගල් කෑල්ලක් තියෙනවා. ඒ නිසා හොඳින් බලලා මේකේ පළුදු දෝෂ බලලා මේ වාක්කුව හොඳට තියෙනවද කියලා බලලා මේ ගල් කෑල්ල ගන්න තීරණය කරොත් ඇත්තටම මේකෙන් දිනුම් ලබන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට පේනවා මේ හොඳ වාක්කුවක් මේ ගලට තියෙනවා. ඉතින් විශේෂයෙන් ඇත්තටම අපිට පුළුවන් මේකේ වටිනා මැණික් ගල් කෑල්ලක් තෝරගන්න. හොඳ මූණක් තියෙනවා. ඒ වගේම ගලට හොඳ උසක් තියෙනවා. ඉතින් ඒක නිසා මේ වගේ ගල් නිවිති කළ පොළේදී අපිට බොහෝ දුරට ලැබෙනවා. උත්සාහ දරන්න.